ලැප් එකේ වෛරස් එකක් කිව්වා, දැන් හරියයි, හරියට වැඩ. අනේ මට. බබා මොකද ඔය කරන්නේ? එහා ගෙදර අංකල්ගේ වගේ ඇගේ බෝල හදනවා. අම්මා ආසයි ඒවට. බබා ඔයා මොනවද කියන්න කැමති ඔයාගේ පළවෙනි වතාවට? අනේ මං දැක්ක පෙර ආත්මෙ මගේ නෝනා මාව අල්ලන් ඉන්නවා. අනේ මාව ආපහු එක්කන් යන්න දෙයියනේ. අනේ පුතේ ඔයා ඇයි මේ උදෙන්ම නැගිටලා? අද අපේ අම්මටයි තාත්තටයි ඕ ලෙවල් එක්සෑම් නේ නැන්දේ. You are dead. Try again. මුගේ අම්මට. මේ ඔය ඔත්තෝකේ උඩට පල්ලෙහාට ගිහින් හලියනවද? හෙට ඉරිදා නෙවෙයි සෙනසුරාදා. ගිහින් දොයිය ගන්න. පුතේ අපි පරක්කුයි. ඉක්මනට යන්න. ඔය හදිස්සිය මාව ඉස්කෝලේ දාන්න නෙවෙයි අපේ ටීචර් බලන්න යන්න. අද නම් අම්මට අල්ලලා දෙන්න ඕනි..